දවසක් හැමදාම ඉතින් අපි දැන් මේ ලෑස්තිලා ඉන්නේ ඔයාලගේ 10 වසරේ සිලබස් එකේ 7 වෙනි පාඩම මූලික ස්ථාන පොත් කියන පාඩම අද දවසේ සම්පූර්ණයෙන්ම අවසන් කරගන්න. ඉතින් මේ ක්ලාස් එකට සම්බන්ධ වෙන්න කලින් ඕගොල්ලෝ හැමෝම ටියුට් එක අතට ගන්න, ටියුට් එක ළඟට ගන්න. පාඩම කරලා ටියුට් එකේ සටහනත් අපි මේ වෙද්දි සම්පූර්ණ කරලා ඉවර කරනවා. හරි. එතකොට ඔයගොල්ලෝ දාන අපි සාමාන්‍ය පාඩම පටන් ගත්තේ කල් පාඩමකට එද්දී ඊට කලින් අපි කතා කරලා තියෙන මාතෘකාව මොනවද කියන චූටි මතක් කිරීමක් කරනවා. එතකොට මොකද්ද අපේ 10 වසරේ පළවෙනි පාඩම? ව්‍යාපාර පසුබිම. එතකොට 10 වසරේ දෙවෙනි පාඩම ව්‍යාපාර පරිසරය. තුන්වෙනි පාඩම ව්‍යාපාර සංවිධානය. මොකද්ද හතරවෙනි පාඩම? ඉලොම්කරණය හැඳින්වීම. දැන් මේක වීඩියෝ ක්ලාස් එකක් විදිහට ඔයගලන්ට අතුණට ඔයගොල්ලෝ මේ පැත්තේ නම් මම හිතනවා උත්තරය මතක් කරලා මොකද පස්සේ පාඩම කරන සමීකරණ. මොකද 6 වෙනි පාඩම. මේ අන්තිමට ටිකේ දාස් ටිකක් කතා කරගෙන හිටියේ ගණදෙනු වල දිත්ත බලපෑම කියන කොටස. ඒත් ඒකත් එක්ක අපි 7 වෙනි පාඩමට අද පටන් ගන්නවා. 7 වෙනි පාඩම අද ආරම්භ කරනවා. ඒ තමයි මූලික සටහන් පොත් කියන පාඩම. ඒකට ඔය කියන්නේ මෙන්න මේ ගණදෙනු වලදී සිද්ධ වෙන වර්ගීකරණයක් නිසා ගණදෙනු විවිධාකාරයි. ලෝකයේ ඇතුලේ ව්‍යාපාර 100,000 ගණන් තියෙදි මේ 100,000 ගණන් ව්‍යාපාර ඇතුලේ විවිධ වර්ගයේ ගණදෙනු සිද්ධ වෙන්න පුළුවන්. විවිධ වර්ගයේ ගණදෙනු සිද්ධ වෙන්නේ ගණදෙනු වර්ගීකරණය කිරීම. මෙන්න මේවා මුදල් ලැබෙන ගණදෙනු, මෙන්න මේවා මුදල් ගෙවන ගණදෙනු, මෙන්න මේවා භාණ්ඩ මිලදී ගත්තු ගණදෙනු, මෙන්න මේවා භාණ්ඩ විකුණපු ගණදෙනු, මේවා අපිට මුදලට සල්ලි වලට වෙච්ච ගණදෙනු, මේවා ණයට වෙච්ච ගණදෙනු කියලා යම් කිසි ආකාරයකට මේ ගණදෙනු වර්ගීකරණය කිරීමක් සිද්ධ කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ ඔළුවේ තියාගන්න ඕනේ මේ ගිණුම් කරණය කියන්නේ ක්‍රියාවලිය. හතරවෙනි පාඩමේ ඉගෙන ගන්නවා මේ ගිණුම් කරණය කියන ක්‍රියාවලිය. හරි. ගිණුම් කරණය කියන්නේ ක්‍රියාවලිය. මේ ගිණුම් කරන ක්‍රියාවලිය පටන් ගන්නේ ගණදෙනු වලින්. ඕනම ව්‍යාපාරයක ගණදෙනු හා සිද්ධ වෙනවා. හරි ගණදෙනු සිද්ධ වුණාට පස්සේ ඔයගොල්ලෝ දැකලා තියෙන්නේ ගොඩක් ආවට. කඩේකට කියලා යම් බාගයක් වෙනදී ගත්තම ඔයගොල්ලන්ට හම්බෙනවා යම් බිල් පත. නේ? නැත්නම් ඔයගොල්ලෝ මේ ක්ලාස් ෆීස් ගෙවපුවා මේ ආයතනයට ඔයගොල්ලන්ට හම්බෙන පොඩි රිසිට් පත. අන්න ඒ වගේ පොඩි බිල් එකක්. එහෙම නැත්නම් අපි කියනවා ඉන්වොයිස් එකක්. ඔයගොල්ලෝ ප්‍රසිද්ධ සමාගමක් ගැන අපි සිංගර් ගත්තොත්, ටබාක්ස් ගත්තොත්, මොනවාගේ තප්රෝ වගේ ආයතන වලට කියන යම් භාණ්ඩයක් මිලදී ගත්තම ඒ දින බිල් එකේ පොඩි බිල් එකක් දෙනවනේ අපිට. මෙන්න මේ හවල් ඉලෙක්ට්‍රික් අයිටම් එක පර්චේස් කරා මිලදී ගත්තා කියලා. අන්න දෙන බිල් එකේ උඩ ගහලා දෙනවා ඉන්වොයිස්. බලන්න හොඳට බිල් පතක් ගෙදර තියනවා නම් අරගෙන ළඟට ගන්න. අරගෙන බලන්න ඉන්වොයිස් කියලා එකක් ගහලා දෙන්න. හරි. එතකොට බිල් පත් දෙනවා, ඉන්වොයිස් දෙනවා, රිසිට් එකක් දෙනවා. මෙන්න මේවට අපි කියනවා මූලාශ්‍ර ලේඛන, සෝස් ඩොකියුමන්ට් කියලා. පැහැදිලිද? එතකොට මෙන්න මේ මූලාශ්‍ර ලේඛන කියන එක තමයි ගණදෙනුවක් සිදුවෙච්ච බවට ඇති වෙන පළවෙනි ලියවීම. පැහැදිලිද? එතකොට ගණදෙනුවට අදාළ විස්තර ඇතුළත් කරලා, ගණදෙනුව සිදුවෙච්ච දිනය ඇතුළත් කරලා, ගණදෙනුවට සම්බන්ධ පාර්ශ්ව සඳහන් කරලා, ගණදෙනුවට අදාළ සඳහන් කරලා විශේෂයෙන්ම වගකිව යුතු නිලධාරියෙක් අත්සන් කරනවා. උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ මේ ක්ලාස් ෆීස් ආයතනයට ගෙවද්දී ඒ ආයතනයේ ඉන්න වගකිව යුතු නිලධාරියෙක් විසින් මේ බිල්පතට අත්සන් කිරීමක් සිදු කරනවා. ඔයාලා වගේ ආයතනයකින් යම් උද්දින උපකරණයක් මිලට ගත්තම තමයි මතක තියාගන්න මේ බිල් එකේ යට සිග්නේචර් එකක් තියෙනවා. ඕතොරයිස් සිග්නේචර් එකක්. يعني වගකිව යුතු නිලධාරියෙක්ගේ අත්සනක් තියෙනවා. පැහැදිලිද? එතකොට මේ ගණදෙනුවට අදාළ සියලුම විස්තර ඇතුළත් කරලා වගකිව යුතු නිලධාරියෙක්ගේ අත්සන සහිත ගණදෙනුව සම්බන්ධයෙන් මුල්වරට නිකුත් කරන ලියවිල්ලට අපි කියනවා මූලාශ්‍ර ලේඛන. මූලාශ්‍ර ලේඛන. එතකොට ඔළුවේ තියෙන ඕනි ගණදෙනුවක් සුණාට පස්සේ ඉස්සරවම තියෙන්නේ මොකක්ද? මූලාශ්‍ර ලේඛන. පැහැදිලිද? මේ මූලාශ්‍ර ලේඛන විවිධාකාර. මූලාශ්‍ර ලේඛන විවිධාකාරයි කියලා කියන්නේ විවිධ වර්ගයේ ගණදෙනු වලට විවිධ වර්ගයේ මූලාශ්‍ර ලේඛන පාවිච්චි කරනවා. උදාහරණයක් විදියට මුදල් ලැබෙන එකක් නම් යම් හිතන්න ව්‍යාපාරයක් කරන්න. මගේ ව්‍යාපාරයට යම් මුදලක් ලැබෙනවා නම් ඒක ලියන්නේ කෑෂ් රිසිප්ට් එකට. එහෙම නැත්නම් අපි කියනවා මුදල් ලදුපත.
මුදල් ලැබෙන ලතු පතක තමයි ලියන්නේ ඉස්සර. හරි ලතු පත තමයි මේ බිල් එකේ නම්. ඔයා යම් කිසි මුදල් ගෙවීමක් කරනවා නම් ඒ ගෙවීමට අදාළ ව්‍යාපාරයෙන් සල්ලි එළියට යවන්න බෑ. ඒතර ව්‍යාපාරය ඇතුලේ මුදල් ගෙවීමක් කරනවා නම් යම් පාර්ශ්වයකට ව්‍යාපාරය ඇතුලේ ලබා ගන්නවා ගෙවීම් වවුචර් එකක්. පැහැදිලිද? පේමන්ට් වවුචර් එකක් ගෙවීම් වවුචර් එකක් ලබා දෙනවා. ඒ වගේම තමයි සමහර වෙලාවට අපි කියනවා භාණ්ඩ මිලදී ගැනීම භාණ්ඩ විකිණීම කියන තැන්වලදී ඉන්වොයිස් අපි පාවිච්චි කරනවා. පැහැදිලිද? විශේෂයෙන්ම ණයට භාණ්ඩ මිලදී ගන්න ණයට භාණ්ඩ විකුණාලි තමයි ඒ කරුණු සම්බන්ධ වෙන්නේ. ඒතකොට ණයට භාණ්ඩ මිලදී ගැනීමකදී ගැනොම් ඉන්වොයිස් කියලා පොඩි මූලාශ්‍ර ලේඛනයක්. ඊළඟට ණයට භාණ්ඩ විකුණද්දී විකුණුම් ඉන්වොයිස් කියන මූලාශ්‍ර ලේඛනයක්. අන්න ඒ වගේ විවිධාකාරයේ මූලාශ්‍ර ලේඛන අපි මෙන්න මෙතනදී භාවිත කරනවා. මූලාශ්‍ර ලේඛන දිහා බලාගෙන මොනවා දිහා බලාගෙනද? මූලාශ්‍ර ලේඛන දිහා බලාගෙන දැන් හිතන්නකෝ දවසක් ඇතුලේ යම් ගණුදුණු 100ක් 200ක් සිද්ධ වුණාම මූලාශ්‍ර ලේඛන ಜಾති ಜಾතියව විවිධ වර්ගයේ මූලාශ්‍ර ලේඛන 100ක් 200ක් එකතු වෙලා තියෙනවා. මොන මොකද කරන්නේ? අපි මූලාශ්‍ර ලේඛන වර්ග කරනවා. මුදල් ලැබිච්ච ඒවා, මුදල් ගෙවිච්ච ඒවා, බැංකු ගිණුමට බැංකුවට සම්බන්ධ මූලාශ්‍ර ලේඛන චෙක්පත් තැන්පත් කරන්න යනවා, සල්ලි දාන්න යනවා. එතනදී ඔබට දැකලා බැංකුවේ ස්ලිප් පුරවනවා. ඒක ඒවත් සෝස් ඩොකියුමන්ට් ඒවත් මූලාශ්‍ර ලේඛන. ඒවලේවත් ගණිතකෝට සම්පත් කරනවා. ඒ නිසා අපි කියනවා බැංකුවට සම්බන්ධ ගණිතුන් තියෙනවා. ණයට භාණ්ඩ ගත්තු ඒවා පිළිබඳ තොරතුරු දෙනවා. ණයට භාණ්ඩ වික්කේව සම්බන්ධ තොරතුරු දෙනවා. මෙන්න මේ වගේ හා වෙනත් ගණිතකෝට තොරතුරු තියෙනවා. මෙන්න මේ වගේ මේ ගණිතන වලට දාන මූලාශ්‍ර ලේඛන වර්ග කරනවා. වර්ග කරලා ඉවරලා ඒවා මූලික සටහන් පොත් කියලා ජාතියක වර්ග කරනවා. ඔන්න අපේ පාඩම. ඒවා මූලික සටහන් පොත්. මූලික සටහන් පොත් කියලා ජාතියක වර්ග කරනවා. ගණිතන සිද්ධ කරනවා. ගණිතනකට දාන මූලාශ්‍ර ලේඛනයක් ඇති වෙනවා. ඒ මූලාශ්‍ර ලේඛන දිහා බලාගෙන ව්‍යාපාරයේ ගණිතන සටහන් කරනවා පළවෙනි වරට විශේෂ පොත් වර්ගයක. ඒ පොත්වලට තමයි අපි මූලික සටහන් පොත් කියලා කියන්නේ. පැහැදිලිද? එතකොට මූලික සටහන් පොත් ගැන තමයි 7 වෙනි පාඩමේදී අපි කතා කරන්න යන්නේ. මොකක්ද මූලික සටහන් පොතක් කියන්නේ? මූලික සටහන් පොත් වර්ග මොනවාද? මූලික සටහන් පොත් වලට තියෙන වැදගත්කම මොකක්ද? පැහැදිලිද? එතකොට මම දැන් මූලාශ්‍ර ලේඛන ගැන කෙටි පැහැදිලි කිරීමක් කළේ. ඊට වඩා මම මූලික සටහන් පොත් ගැන ඉස්සරහට ලොකුවට ගැඹුරින් කතා කරනවා. පැහැදිලිද? ඊළඟට මේ මූලික සටහන් පොත් දිහා බලාගෙන තමයි ගණිතය ලෙජරේට පිටපත් කිරීම සිද්ධ කරනවා. ලෙජරේට පිටපත් කිරීම සිද්ධ කරනවා. දැන් ඕගොල්ලන්ගේ ඔළුවේ තියෙන මොකක්ද පුතාලා ලෙජරේ කියන්නේ කියලා? මොකක්ද ලෙජරේ කියලා කියන්නේ? 6 වෙනි පාඩමේදී ඉගෙන ගත්තා. ගණිතනුවක් නිසා ඇති වෙන වත්කම්, වගකීම්, හිමිකම්, ආදායම්, වියදම් කියන මේ ගිණුම් සියල්ලේ එකතුව තමයි ලෙජරේ. මේ මූලික සටහන් පොත් දිහා බලාගෙන අන ඩබල් එන්ට්‍රි එක මූලික සටහන් පොත් වලින් ඇතුල් කරනවා. ඩබල් එන්ට්‍රි එක කිව්වේ ද්විත්ව සටහන්. ද්විත්ව සටහන් ටික අන්න ඇතුල් කරනවා. එක ගිණුමකට හර කරනවා, තව ගිණුමකට බැර කරනවා. අන්න ඒ විදිහට හර බැර වශයෙන් අපි කමතුණු ලෙජරේට පිටපත් කිරීම සිද්ධ කරනවා. මොන බලන්න ගිණුම් කරන ක්‍රියාවලිය ගණන් සිද්ධ වෙනවා. ඒවා මූලාශ්‍ර ලේඛනයක ලියනවා. ඊට මූලික සටහන් පොත්වල දානවා. ඊට පස්සේ ඒක බලාගෙන ගණන් ලෙජරේට පිටපත් කරනවා. ලෙජරේට පිටපත් කළාට පස්සේ ඊළඟට කරන දේ තමයි ශේෂ පෙනික්සම පිළිවෙල කිරීම. මේවා දැන්ම ඉගෙන ගන්න පුළුවන්. නමුත් මම සරල අදහසක් දෙන්නම්. ඔයාලා දන්නවා දැන් ඔයාලා ගාව තියෙනවා හර කරපු. ඒ පිටින් සමහර කෙනෙකුට හර කරනවා. සමහර කෙනෙකුට බැර කරනවා. ඔය හර කරපු ශේෂ සහ බැර කරපු ශේෂ අන්තිමට මොකද වෙන්න ඕනේ? සමාන වෙන්න ඕනේ. ඇයි? හර කරපු ඉලක්කමයිනේ අපි බැර කළේ. හර කරපු ඉලක්කම තමයි අපි බැර කළේ. එතකොට හර කරපු ඉලක්කම් වලට බැර කරපු ඉලක්කම් සමාන විය යුතුයි. පැහැදිලිද? හර කරපු ඉලක්කම් වලට බැර කරපු ඉලක්කම් සමාන වෙන්න ඕනේ. ඒක තමයි මේ ශේෂ පිළිසම් කියන එකේදී සාකච්ඡා කරන්නේ. පැහැදිලිද? දැන් ක්‍රියාවලියක් විදිහට ඔළුවේ තියාගන්න. මොකද 10 වසර සිලබස් එක ඉවර වෙද්දී ඒ සම්පූර්ණ ක්‍රියාවලියම වලට පාඩම් විදිහට අහු වෙලා තියෙනවා. පැහැදිලිද? ශේෂ පිළිසම් හදුවට පස්සේ අපි හදනවා මූල්‍ය ප්‍රකාශන. මූල්‍ය ප්‍රකාශන. මූල්‍ය ප්‍රකාශන කියලා කියන්නේ අපේ පාර්ශ්වයට
තීරණ ගන්න ලබා දෙන වාර්තා දෙක. වාර්තා කීපයක් තියෙනවා ප්‍රධාන වාර්තා දෙකක් සිලබස් එකේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න. හරි. ඇල්මැති පාර්ශවයට අපිට තීරණ ගන්න තොරතුරු දෙද්දී යම් පිළිවෙලක් තියෙනවා. අපිට හිතමනා අපිට තීරණ ගන්න තොරතුරු දෙන්න බෑ. අයිතිකාරයා මේ පාර ලාභය හාබව සර් ආදායම් ටික මෙන්න මේවා. වියදම් ටික මෙන්න මේවා කියලා වෙන වෙනම අපිට කියන්න පුළුවන් බෑ. අපි යම් පිළිවෙලකට ආදායම් වියදම් ලයිස්තුගත කරන ශුද්ධ ලාභය මෙන්න මේකයි කියලා ඔයාලා යාට යම් වාර්තාවක් දෙන්න ඕනේ. ඒක නිසා මේ මුල ප්‍රශ්න කියන්නේ විනෝම කරන තොරතුරු විධිමත්ව ඉදිරිපත් කිරීම. හරි. මෙන්න මේ කෝඩ් එක මෙන්න මේ ක්‍රියාවලිය ඔළුවේ තියෙනවා. හේතුව 10 වසරේ 6 වෙනි පාඩම තමයි මේ ගණිත ලෙජරේට පිටපත් කිරීම. 10 වසරේ තියෙන පාඩම 6 වෙනි පාඩම තමයි මේ ගණිත ලෙජරේට පිටපත්. මොකද දැන් ඒක තමයි ඉගෙනගෙන තියෙන්නේ. ඒක ගණිත වල දිත්ත බලපෑම දිත්ත ස්ථාන හර කරන කියන බැර කරන කියන ඒක තමයි ලෙජරේට පිටපත් කරන්නේ. ඔයගොල්ලෝ දැන් ඉගෙන ගන්න ඕනේ මූලික ස්ථාන පොත් සහ මූලාශ්‍ර ලේඛන කියන එක මේ 10 7 වෙනි පාඩමේදී. ඒ වගේම පාඩම 10 8 වෙනි පාඩම 9 වෙනි පාඩම 10 වෙනි පාඩමත් ඇවිල්ලා මේ මූලික සටහන් පොත් වර්ග. ඔයාලා මේ පාඩමේ මූලික සටහන් පොත් ගැන හැඳින්වීමක් ලබා ගන්නවා. මේකේ ඉස්සරහට 8 9 10 කියන පාඩම් වල තියෙන්නේ විවිධ මූලික සටහන් පොත් වර්ග. ඒක කිව්වනේ ගණිතන වර්ග තියෙනවා. ගණිත විවිධ ගණිතන අනුව විවිධ මූලික සටහන් පොත් තමයි භාවිතා කරන්නේ. පැහැදිලිද? ඒකත් එක්ක ශේෂ පරීක්ෂණ කියලා කියන්නේ 10 වසරේ 11 වෙනි පාඩම. 10 වසරේ 11 වෙනි පාඩම 11 වෙනි පාඩමට සම්බන්ධ වෙනවා. මේකේ විල්වා 11 වසරේ 4 පහ පාඩම. ඒ කියන්නේ බලන්න මේ සම්පූර්ණ ක්‍රියාවලිය තමයි ඔයාලගේ සිලබස් එකේ තියෙන්නේ. මෙන්න මේ ගණිතන සිදුවෙන තැන ඉඳන් ඔබට ගණිතන ගැන ඉගෙන ගත්තා 10 4 වෙනි පාඩමේ. 10 4 එතනින් පටන් ගත්තම සම්පූර්ණ ගුණ කරන ක්‍රියාවලිය තමයි 10 11 දරුවෙක් ඉගෙන ගන්න ක්ලාස් සිලබස් එක කියන්නේ. පැහැදිලිද? එතකොට 4 වෙනි පාඩම, 6 වෙනි පාඩම, 7 8 9 10 11 ඊට පස්සේ 11 වසරේ කවුන්ටිං මේකෙන් සම්පූර්ණ ගුණ කරන ක්‍රියාවලිය මොකද වෙන්නේ? ආවරණය වීමක් සිද්ධ වෙනවා. එහෙනම් අපි දැන් ගුණ කරන ක්‍රියාවලිය කියන්නේ මොකක්ද? ක්‍රියාවලියේ පියවර මොනවද කියන එක ගැන යම් දාලා අදහසක්. පුළුල් අදහසක් තමයි මේ ඔයගොල්ලෝ තියෙන්න. මේ හැම පියවරක් ගැන දෙට තේරුම් ගන්න ඕනේ. දැන් අපි මොකද චුට්ටක් ටියුට් එක පැත්තට ටියුට් එකේ ඔයගොල්ලන්ට දීලා තියෙනවා යම් කිසි ගැලෙන් සටහන් ගන්න ටියුට් එක අතට. දැන් බලන්න ටියුට් එකේ ගණිතන හා සිද්ධි හඳුනා ගැනීම. ගණිතන හා සිද්ධි හඳුනාගත්තට පස්සේ ඊළඟට තියෙනවා මූලාශ්‍ර ලේඛන. එහෙම නැත්නම් මූලික ලියවිල්ලක මේ ගණිතන මොකද කරන්නේ? සටහන් කිරීමක් සිද්ධ වෙනවා. ඊට පස්සේ තියෙනවා මූලික සටහන් පොත්වල ගණිතන වර්ග කරනවා, සටහන් කරනවා. ඊට පස්සේ ගණිතන ලෙජරේට පිටපත් කරලා ගිණුම් තුලනය කරනවා. ඊට පස්සේ ශේෂ පරීක්ෂම පිළියෙල කිරීම සහ අවසාන වශයෙන් මූල්‍ය ප්‍රකාශන පිළියෙල කිරීම. දැන් අපි පළවෙනි මාතෘකාවට ඒ තමයි මූලාශ්‍ර ලේඛන. මූලාශ්‍ර ලේඛන. මූලාශ්‍ර ලේඛනයක් කියලා කියන්නේ ගණිතයක් සිදු වුණා. ඒ ගණිතනට සම්බන්ධ සියලුම විස්තර ඇතුළත් කරලා වගකිව යුතු නිලධාරියෙක්ගේ අත්සන සහිතව පිළියෙල කරන පළවෙනි ලේඛනය. පැහැදිලිද මේ වචනේ? සරල අදහසක් ඔළුවේ තියෙන්න ඕනේ. හරි? මූලාශ්‍ර ලේඛනයක් කියලා කියන්නේ ගණිතනුවක් සිද්ධ වුණාම ගණිතනුවට අදාළ සියලු විස්තර ඇතුළත් කරලා වගකිව යුතු නිලධාරියෙක්ගේ අත්සන සහිතව පිළියෙල කරන ලියවිල්ලක් තමයි ලේඛනයක් තමයි මූලාශ්‍ර ලේඛනයක් කියලා කියන්නේ. පැහැදිලිද? මූලාශ්‍ර ලේඛනයක් ගත්තා. දැන් ඔයාලා ගෙදර තියෙන බිල් එකක් අතට ගන්න. බිල් එකක් අරගෙන බලන්න මොනවද මේ බිල් පතේ තියෙන්නේ කියලා. මේ බිල් එකේ තියෙනවා හොඳට බලන්නත් මොකක්ද බිස්නස් එකේ නම? මොකක්ද බිස්නස් එකේ නම? ඊළඟට මෙතන තියෙනවා අනුක්‍රමික අංකයක්. එහෙම නැත්නම් අපි කියනවා ඉන්වොයිස් නම්බර් එකක්. බිල් පත් අංකයක් තියෙනවා. දැන් ඔයගොල්ලෝ ක්ලාස් ෆීස් ගෙවපු රිසිට් එකක් තියෙනවා නම් ඒ රිසිට් එක අරන් බලන්න. ක්ලාස් එකේ නම තියෙනවා. ඊළඟට බිල් පත් අංකයක් තියෙනවා. ඊළඟට තියෙනවා
කවුද මේ ගානට මිලදී ගත්තේ? ඔයාලගෙනම තියෙනවා ක්ලාස් එකේ බිලක් නම්. වගේ මෙතන කවුද මිලදී ගත්තේ කියන පාර්ශ්වය ගැන විස්තර කියනවා. ඊළඟ ගනුදෙනුවට බලන වටිනාකම් කියනවා මේ ගැටේ. කොච්චර රුපියල් ප්‍රමාණයක ගනුදෙනුවක්ද සිද්ධ වුණේ කියන්නේ. ඒක කොහොමද? මිලදී ගත්ත භාණ්ඩ මොනවාද? ඔයගොල්ලෝ පන්තියක නම් ගෙවපු විෂය මොනවාද? පැහැදිලිද? අන්න ඒ වගේ ගනුදෙනුවට දාන සම්පූර්ණ කීපයක් තියෙනවා. ඒක ගනුදෙනු සිද්ධ වෙච්ච දිනේ තියෙනවා. දිනේ මෙහාට තුනක් තුනක් මෙහාට තුනක් තුනක්. පැහැදිලිද? ඔන්න ඔය වගේ යම් විස්තර ප්‍රමාණයක් ගනුදෙනුවට සම්බන්ධ විස්තර ප්‍රමාණයක් තියෙනවා. විශේෂයෙන්ම මෙතනදී වපාගම වගකීම් යොදු නිලධාරියාගේ අත්සන වගකීම් යොදු නිලධාරියාගේ අත්සනක් තියෙනවා. පැහැදිලිද? ඒ කියන්නේ ගනුදෙනුවට සම්බන්ධව ක්‍රියා කරන නැත්නම් ගනුදෙනුන මුල් වෙලා ඉන්න ප්‍රධාන පාර්ශවය කවුද කියන එක. පැහැදිලිද? මොකද යම් ගනුදෙනුවේ ගැටලුවක් දෝෂයක් මතුනොත් අපේ බිල් එක තියෙන බෑ කවුද මේ බිල් එකේ ඉන්වොයිස් එක නිකුත් කරේ කියන එක. උදාහරණයක් විදිහට ඔයගොල්ලෝ ඇඳුම් කඩේකින් ඇඳුම් ගන්න ගියත් කිබ්බන්දුර ප්‍රදේශයේ කඩවත ප්‍රදේශයේ ඇඳුම් කඩේක ඇඳුම් ගන්න ගියත් ඒ හම්බෙන්න බිල් එක දවස් 7ක් විතර මේක මොන කැෂියර්කින් නිකුත් කරපු බිල් එකක්ද කියන එක අඳුර ගන්න පුළුවන්. මොකද කැෂියර් එකකින් හිටපු අදාළ පුද්ගලයා ගැන බිල්පතේ යට සඳහන් වෙලා තියෙනවා. ඒ තමයි වගකීම් යුතු නිලධාරියා හඳුනා ගන්න ඕනේ. හරිද? අපි දැන් එහෙනම් නියම මූලාශ්‍ර ලේඛනය කියන එකේ අදහස ගන්න ටියුට් එකේ තියන් අංක 11 මූලාශ්‍ර ලේඛනය කියන එකේ අදහස ලියමු. ලියන්න ව්‍යාපාර ගනුදෙනුවක් සිදු වූ විට එම ගනුදෙනුවට මුල් වී ක්‍රියා කරන අංශය විසින් ගනුදෙනුව පිළිබඳ සියලු විස්තර ඇතුළත් කොට වගකිව යුතු නිලධාරියෙකුගේ අත්සන සහිතව පිළියෙල කරන ලියවිල්ල මූල් ප්‍රතිපාටින් මූලාශ්‍ර ලේඛනයක් නම් වේ. විශේෂයෙන් ඊළඟට දීලා තියෙනවා මූලාශ්‍ර ලේඛනයක් කියන මොකක්ද කියන එකට පස්සේ පහගෙන මූලාශ්‍ර ලේඛනයක අන්තර්ගත කරුණු. අතන හයිලයිට් කරගන්න අනුක්‍රමික අංකය. ඇලේරක් නැත්නම් බරහන් ඇතුලේ ලියාගන්න බිල්පත් අංකය, ඉන්වොයිස් අංකය. ඔයා නම් වලින් හඳුන්වන ඔය අනුක්‍රමික අංකය, බිල්පත් අංකය, ඉන්වොයිස් අංකය. හරි. ඊළඟට හයිලයිට් කරගන්න වගකීම බාර ගන්නා නිලධාරියාගේ අත්සන. ඒක තමයි වගකීම් යුතු පාර්ශවයේ අත්සන සහිතව කියලා කියන්නේ. ඒකට ඔයගොල්ලන්ට දැන් මොන මූලාශ්‍ර ලේඛන ගැන යම් දල අවබෝධයක් ඉඳ අදහසක් තියෙන්න ඕන. මොකද මූලාශ්‍ර ලේඛනයක් කියන්නේ බිල්පත්. බිල්පත් කියන්නේ රචනය කරන්න කොහොමද? ප්‍රශ්න ලේඛනයක් රචනය කරන්නේ කොහොමද? මේකට කියනවා තව නමක් ලියාගන්න මූලික ලියවිලි. ලියාගන්න නැහිරක් හරි තරුවක් හරි රතු පාටුම් හරි ලියාගන්න. මූලික ලියවිලි. ඊළඟට ප්‍රබව ලිපි. මූලික ලියවිලි නැත්නම් මේ ප්‍රබව ලිපි කියලා කියන මූලාශ්‍ර ලේඛන ප්‍රබව ලිපි. හරිනේ? ඒක තමයි එතකොට ඔය හඳුන්වන වෙනත් වචනයකට අපි ගන්න පුළුවන්. බලන්න එහා පිටේ ටොක් 12 ටියුට් එකේ ඔයගොල්ලන්ට දීලා තියෙනවා මූලාශ්‍ර ලේඛනයක්. ඒකේ කවුද ව්‍යාපාරයේ නම බවට පත් වෙන්නේ? සීලයින් ට්‍රේඩ් සෙන්ටර්. එතකොට ඒක තමයි ව්‍යාපාරයේ නම බවට පත් වෙන්නේ. ඔන්න ඊ අංකය තියෙනවා. ඉන්වොයිස් අංකය. මේකේ අනුක්‍රමික අංකය වෙන්නේ 351. 351 තමයි මොකද මේකේ අනුක්‍රමික අංකය වෙන්නේ. පැහැදිලිද? හොඳට ඒවා සටහන් කරගන්න. ඒවා රවුම් කරලා ලියා ගන්න. අනුක්‍රමික අංකය. ඊට පස්සේ මේක බාණ්ඩ මිලදී ගත්ත පාර්ශ්වයේ කවුද? කළමනාකරු කවුද? කුමර පොත්හලේ කවුරුතරි. ගත්ත බාණ්ඩ ටික තියෙනවා ෆයිල් කරනවා තියෙනවා FCක් තියෙනවා. ඊළඟට වටිනාකම් ටික දීලා තියෙනවා. උන්දේශය ඇතුළත් කරලා තියෙනවා. කවුද මේකේ පිළිපත ලියලා තියෙනවා? අමරසේන ප්‍රනාන්දු කෙනෙක් කියලා තමයි වගකීම් යුතු නිලධාරියා කියලා වෙන්නේ. එතකොට ඔන්න ඔය ටික තමයි මූලාශ්‍ර ලේඛන විදිහට හඳුනා ගන්න තියෙන්නේ. පැහැදිලිද? හරි.
එන්න පිටුවංක 13ට 13 උඩ තියෙන 13 මැදට එන්න තියෙන මාතෘකාව මූලාශ්‍ර ලේඛන වල වැදගත්කම. මොකක්ද මේ බිල්පතක මේ මූලාශ්‍ර ලේඛන එකේ තියෙන වැදගත්කම වෙන්නේ? ඒ තමයි එකක් කියලා තියෙනවා ගණිතනවලට සම්බන්ධ ආරම්භක ලියවිල්ල හයිලයිට් කරගන්න. ආරම්භක ලියවිල්ල. හරිනේ ගණිතනවත් වෙච්ච ගමන් දෙන්නේ මොන ලියවිල්ලද? මූලාශ්‍ර ලේඛන බිල්පත. එතන මේ බිල්පත මූලාශ්‍ර ලේඛනය කියන එක ප්‍රධානතම ලියවිල්ලක් වෙනවා ගණිතනවලට සම්බන්ධ. ඒකනේ කියන්නේ. දැන් තුමක් ගත්තම දවස් 7ක් ඇතුළත ඒක කරන් ඉන්නවනේ. බිල්පත. බිල්පතෙන් තමයි ඔප්පු කරන්න ඔය අය අඳුම මිල පිටගත්තා කියන්නේ. පැහැදිලිද? දෙවෙනි එක තියෙනවා ලිඛිත සාක්ෂිය. ලිඛිත සාක්ෂිය. නේ? printed document එකක් මෙතන එක ලිඛිත සාක්ෂියක් ගන්න දෙනවා. ගණිතනවල තමයි අතිරේක ඉස්සර. කතු තවස්ස කතු තේවල් වටිනාකම් හම්බෙච්ච වටම් හම්බෙච්ච ඒ වගේ අතිරේක තොරතුරු ප්‍රමාණයක් මේකේ තියෙනවා. මූලාශ්‍ර ලේඛන දිහා බලාගෙන තමයි මූලික සටහන් පොත්වල ලියනවා කියන්නේ. මතකද? මුලදීම කිව්වොත් මතකද? ඉනම් කරන ක්‍රියාවලිය. එතන මේ මූලික සටහන් පොත්වල තටතුරු වර්ග කරලා දාන්න ලියන්න මූලාශ්‍ර ලේඛන වැදගත් වෙනවා. ඒක ප්‍රයෝජනයක්. වැදගත් වෙනවා. අවසාන වශයෙන් තියෙනවා වගකීම් යුතු නිලධාරියෙක් ඉන්න හින්දා යම් නීතිමය ගැටලුවක් ඇති වුණොත් ඒක මොකද කරන්න පුළුවන්? නඩු පැවරීම. එහෙම නැත්නම් නීතිමය ක්‍රියාමාර්ග ගන්න මේක පහසු වෙනවා කියන එක. පැහැදිලිද? ඔය වගේ මූලාශ්‍ර ලේඛන වල වැදගත්කම වාසි ප්‍රතිලාභ දෙකක් ඔළුවේ තියෙන්න ඕනේ. කරුණු දෙකක් ඔළුවේ තියෙන ලකුණු දෙකකට අනිවාර්යෙන් අහන්න පුළුවන්. මූලාශ්‍ර ලේඛන වල වැදගත්කම පිළිබඳ කරුණු දෙකක්. ආරම්භකේවිල්ල ලිඛිත සාක්ෂිය මූලික පොත්වලට ගන්න වැදගත් වෙනවා. මේ වගේ සරල කීපයක් ඔළුවේ තියාගන්න. පැහැදිලිද? හරි. දැන් මූලාශ්‍ර ලේඛන නම් ඉවරයි. මූලාශ්‍ර ලේඛන පස්සේ මෙතනින් ඉවර කරන්නද ඔළුවේ තියෙනවා මූලාශ්‍ර ලේඛනයක් ගන්න. පැහැදිලිද? තාම අපි ගණිතන වලට දාලා මූලාශ්‍ර ලේඛන කතා කළේ නැහැ. ඇයි මූලික සටහන් පොත් ගැන කතා කරන්න බෑ? මූලාශ්‍ර ලේඛන කියන එක දැනගත්තා. මූලික සටහන් පොත් කියන එක දැනගෙන මූලාශ්‍ර ලේඛනයි මූලික සටහන් පොත් එකපාර උදාහරණයක් කතා කරන්න. හරි? හරි. දැන් අපි එමු මාතෘකාව මූලික සටහන් පොත්. මූලික සටහන් පොත්. දැන් මේ මූලික සටහන් පොතක් කියලා කියන්නේ මොකක්ද? මේක විධිමත් පොතක්. මොන පොතක්ද? මේක විධිමත් පොතක්. මොකක්ද විධිමත් පොතක් කියන එක අදහස් ගන්න? මේක ගණිතම පිළිවෙලට සටහන් කරන පොතක්. බිල්පත් හිතන්න බිල් පොතක් තියෙනවා මෙන්න මේ විදිහට. මේ විදිහට බිල් පොතක් තියෙනවා නම් වාර කැමතිනම් මෙතනින් බිලක් පදනවා ඊළඟට ඔයා මෙහෙන් බිලක් පදනවා මෙහෙන් බිලක් පදනවා ආයෙ මෙතන බිලක් පදනවා. ඒක වෙන්න පුළුවන්ද බැරිද? සාමාන්‍යයෙන් වෙන්න පුළුවන්. පිටුවක් අතහැරලා බිලක් මේ වෙලා තියෙනවා ඒක වෙන්න පුළුවන්. හැබැයි මූලික පොත් කියන විශේෂය හරි මතක තියාගන්න. මූලික පොත් කියන විශේෂය එහෙම පැනින් පැනින් හෝ ගණිතන අපිලිවෙලකට සටහන් කරන්න බෑ. ගණිතන සටහන් කරන්න ඕනේ දින අනුපිළිවෙලට. මේ කරුණ ඔළුවේ තියාගන්න. හොඳේ. ගණිතන සටහන් කරන්න ඕනේ දින අනුපිළිවෙලට. ගණිතන වෙච්ච දින අනුපිළිවෙලට තමයි ගණිතන සටහන් කරන්න ඕනේ. හරි? පළවෙනිට ගත්තට පස්සේ 1 3 4 5 දින අනුපිළිවෙලට තමයි සටහන් කිරීම සිදු කරන්න ඕනේ. පැහැදිලිද? ඒ වගේම පොදුවේ පිළිගත්තු ක්‍රමයෙන් තමයි සටහන් කරන්න ඕනේ. පොදුවේ පිළිගත් ක්‍රමය හැමෝටම තේරෙන්න ඕනේ. මේ ප්‍රදේශයේ ඉන්න ගණකාධිකාරී accountant කෙනෙක්ටත් තේරෙන්න ඕනේ. දුෂ්කර ප්‍රදේශයක ඉන්න ගණකාධිකාරීවරයෙක් වුණත් එයාටත් ඒක තේරෙන්න ඕනේ. ඇයි? පොදුවේ පිළිගත්තු පිටරටකින් කියන්නේ උදාහරණයක් විදිහට අපි ගමුකෝ ගාමන්ට් ෆැක්ටරි එකක්. ගාමන්ට් ෆැක්ටරි එක බහුජාතික සමාගමක්. හරි? එතකොට මේ පිටරටක විදේශ රටක ඉන්න ඇකවුන්ටන්ට්ලා ලංකාවට ඇවිල්ලා පුතා ඔඩිට් එකක් කරනවා සමහරවිට. විකරණයක් කරනවා. දිනපොත් පරීක්ෂා කිරීමක්. අර ලංකාවේ ඇකවුන්ටන්ට්ලාට තේරෙන දේ පිටරටින් ඉන්න ඇකවුන්ටන්ට්ලාට තේරෙන්න ඕනේ. අනේ විදිහට පොදුවේ පිළිගත්තු ක්‍රමයකට තමයි අපි මේකේ ගනුදෙනු සටහන් කරන්නේ. පැහැදිලිද? ඊළඟ කාරණා තමයි ලෙජර් එක පිටපත් කරන්න. ලෙජර් එක පෙන්.
ලෙජරයට පෙර කියලා අදහස් කරන්නේ මේක ලෙජර් ගිනුම් ගත කරන්න කලින් වෙන වැඩ. ඇයි මතක දෝඩ ඒක ගණුදනු මූලාශ්ලේකන මූලික සටහන් පොත් ලෙජර් ගිනුම්ට කලින් මේක සටහන් වෙන්න ඕන. ලෙජරයට ගණුදනු පිටපත් කරන්න කලින් පොදුවේ පිළිගත්තු ක්‍රමයකට අනුව ගණුදන සිදුවෙච්ච දින අනුපිළිවෙලට මුල් වර්ග සටහන් කරන්න මුල් වර්ග සටහන් කරන්න ගත්තා ප්‍රථම වරට සටහන් කරන පොත් විශේෂය ප්‍රථම වරට ගණුදන පිළිවෙලකට සටහන් කරන පොත් විශේෂය මූලික සටහන් පොතක් කියලා. පැහැදිලිද? හරි. එතකොට මූලික සටහන් පොතක් යනු කියන නිර්වචනය ඔන්නකට කියන්නයි යන්නේ. මොකක්ද නිර්වචනය? ව්‍යාපාරයක ගණදෙන සිදුවෙච්ච දිනානුපිළිවෙලට මේක සටහන් කරන්නේ. මොකක් හතර ඔළුවේ දෙන්න. ගණදෙන සිදුවෙච්ච දිනානුපිළිවෙලට සටහන් කරන්නේ. ඊළඟට පොදුවේ පිළිගත්තු ක්‍රමයකට අනුව තමයි සටහන් කරන්නේ. ඊළඟට ලෙචරෙන්ට් පිටපත් කරන කලින් තමයි සටහන්. ඊළඟ එක අවසාන එක මේක තමයි මුල් වර්ග. ප්‍රථම වතාවට සටහන් කරන පොත් විශේෂ එකයි එකට මූලික සටහන් පොත් කියලා කියන්නේ. හරි. මෙන්න නිර්වචනය. ව්‍යාපාරයට ගණදෙන ලෙජරයට පිටපත් කිරීමට පෙර ගණදෙන සිදු වූ දිනානුපිළිවෙලට පොදුවේ පිළිගත් ක්‍රමයකට අනුව මුල් වර්ග ප්‍රථම වතාවට සටහන් කරන පොත් විශේෂය මූලික සටහන් පොත් වේ. ව්‍යාපාරයට ගණදෙන ලෙජරයට පිටපත් කිරීමට පෙර ගණදෙන සිදු වූ දිනානුපිළිවෙලට පොදුවේ පිළිගත් ක්‍රමයකට අනුව ප්‍රථම වතාවට ගණදෙන සටහන් කරන පොත් විශේෂය මූලික සටහන් පොත් වේ. හරිනේ? හරි. මේක ලියලෙමු. ලියන්න මෙන්න මෙහෙම පිටු අංක 12 මූලික සටහන් පොත් කියන තැන ව්‍යාපාරයක සිදුවන සෑම ගණනාවක්ම ව්‍යාපාරයක සිදුවන සෑම ගණනාවක්ම ලෙජරයට පිටපත් කිරීමට පෙර ලෙජරයට ගිණුම්ගත කිරීමට පෙර ලෙජරේ ගිණුම්ගත කිරීමට පෙර ලෙජරේ ගිණුම්ගත කිරීමට පෙර ලෙජරේ ගිණුම්ගත කිරීමට පෙර ගණදෙන සිදු වූ දිනානුපිළිවෙලට ගණදෙන සිදු වූ දිනානුපිළිවෙලට පොදුවේ පිළිගත් ක්‍රමයක් යටතේ නැත්නම් පොදුවේ පිළිගත් ක්‍රමයකට අනුව පළමු වරට සටහන් කරන පොත් පළමු වරට සටහන් කරන පොත් රතුපාටි මූලික සටහන් පොත් නම් වේ. මූලික සටහන් පොත් නම් වේ. හරිනේ? බලන්න යට කරුණක් දීලා තියෙනවා. දැන් මූලික සටහන් පොත්වල කියන විවිධ නම් වල උපයෝගී පොත් ජර්නල් විශේෂයෙන්ම මේකෙන් තමයි ඉස්සරහට කරුණේ කැඩෙන්නේ. ජර්නල් රවුන්ඩ් කරලා තියාගන්න ජර්නල්. ඊළඟට දෛනික පොත් දවස් ගානේ කන්දල සටහන් කරන නිසා දෛනික ජර්නල් පොත් කියලා කියනවා. හරි. දැන් බලන්න ව්‍යාපාරයක සිදුවන විවිධ ගණුදෙනු වර්ග දීලා තියෙනවා. හරිද? මම කියවනේ ව්‍යාපාරයක පුතා ගණුදෙනු 100,000 ගණනක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මේ 100,000 ගණනක ගණුදෙනු මොකද කරන්නේ? ඔක්කොම කලවම් පාඩ ගණුදෙනු දෙනවා. ඊළඟට පොළ පාඩ ගණුදෙනු දෙනවා. ජාති ගොඩයි. මේ කලවම් වෙනවා කියන ගණුදෙනු මොකද කරන්නේ? වර්ග කරනවා. මෙන්න මුදල් ලැබීම. මෙන්න ව්‍යාපාරයේ මුදල් ගෙවීම. උතර බලන්න. මුදල් ගෙවීම. මෙන්න සුළු මුදලින් සිදුවන ගණුදෙනු. මොනවද සුළු මුදලින් සිදුවන ගණුදෙනු කියන්නේ? සුළු මුදල් ගණුදෙනු.
කියන්නේ හිතන්න ඔෆිස් එකේ ඉද්දි හවස පොඩි බර්ත්ඩේ එකක් තිය. ඒකට රුපියල් 100 පැටිස් 10ක් විතර අරන් ගිහලා පැටිස් 4ක් 5ක් හෝ 10ක් අරන් ගිහලා. ගිහලා තියෙන පොස්ට් එකේ කීයද? රුපියල් 400 500. එතකොට ප්‍රමුඛ රුපියල් 1000 ලක්ෂ ගණන් සටහන් කරන ලක්ෂ 2 ලක්ෂ 4මාර ඔයාට ලොකුස් ගණන් සටහන් කරලා මුදල් ගිණුම වගේ ගිණුමක් පස්සේ චූටි ගිණු ගත්තනට යන්න පුළුවන්. 420යි 10 පෑන් දෙකක් ගෙනාවා A4 කොලයක් ගෙනාවා රුපියල් 8යි. ඔය වගේ ගණනට යන්න පුළුවන් තරම් ලක්ෂ ගණන් ඇතුළේ. කැතයිනේ. අන්න ඒ නිසා අපි වෙනම අඳුර ගන්න ව්‍යාපාරයක වෙන මොන ගණනද? සුළු මුදල් ගන්න. පොඩි මුදලෙන් සිදුවන ගණන් වෙනම අඳුර ගන්න. වෙනම වර්ග කරලා ගන්න. බැංකු ගණන්. බැංකු මුදල් ගන්න. හරි චෙක් පත් වලින් ගෙවනවා. චෙක් පත් තැන්පත් කරන්නේ බැංකුවට ගිහින් ඔය අසල් තැන්පත් කරන්නේ. ඒවා අපි කරනවා බැංකු ගණන්. ඊළඟට ණයට බාණ්ඩ මිලදී. ණයට බාණ්ඩ මිලදී. සල්ලි දීලා ගත්තොත් මුදල් ගෙවීමක් හිතුවා. සල්ලි දීලා ගත්තොත් ඒක මුදල් ගෙවීම. ණයට ගත්ත මුදල් ගෙවන්නේ නැහැ. ඒක සයික වෙනම අතර. ඊළඟට අඳුර ගන්නවා ණයට බාණ්ඩ විකුණු. ණයට බාණ්ඩ විකිණි. දැන් කල්පනා ඇයි මේ ණයට බාණ්ඩ විකුණුනත් සල්ලි වලට බාණ්ඩ විකුණුනත් මුදල් ලැබෙනවා නේද? ණයට බාණ්ඩ විකුණුත් මුදල් ලැබෙනවා. එහෙනම් නක්සර අපිට බාණ්ඩ විකුණුත් මුදල් ලැබෙනවා. හරිද? අපිට බාණ්ඩ සල්ලි වලට බාණ්ඩ විකුණුත් මුදල් ලැබෙනවා. හැබැයි ණයට බාණ්ඩ විකුණුම් මුදල් ලැබෙන්නේ නැහැ. මේ හැර අනිකුත් ගණන් වර්ග තියෙනවා. මේ වගේ විවිධ වර්ගයේ ගණන් අපි මොකද වෙන්නේ? හඳුනා ගැනීමක් සිද්ධ වෙනවා. ව්‍යාපාරයක් ඇතුළේ. මේ විවිධ වර්ගයේ ගණන් විවිධ මූලික පොත්වල තමයි වර්ග කරන්නේ. වර්ග කරනවා සටහන් කරන්නේ වර්ග කරනවා. බලන්න පළවෙනි දෙනවා මුදල් ලැබීම සහ මුදල් ගෙවීම සම්බන්ධ ගණන්. ලියන්න ඒකට දාන මූලික සටහන් තමයි මුදල් පොත. ලියන්න මුදල් පොත. ඔයාලා 6 වෙනි පාඩමේ අපිට මුදල් ගිණුම කියන එක මෙතනින් එහාට යන්නේ පුතා මුදල් පොතක් විදියට. පැහැදිලිද? ඒක ලෙජර් ගිණුමක්. මුදල් පොත කියන්නේ ලෙජර් ගිණුමක්. ඒ වගේම මූලික සටහන් පොතක් කියන එකත් ඔළුවේ තියෙන්න ඕනේ. ලෙජර් ගිණුමක් වගේ මේක මූලික සටහන් පොතක්. එවෙන්නේ බැංකු ජංගම ගිණුම් මගින් සිදුවන ගණන්. චෙක්පත් ජංගම ගිණුම් ගණන් ලියන්න බැංකු ගිණුම. බැංකු ගිණුම කියන්නේ ලෙජර් ගිණුම. බැංකු ගිණුම කියන්නේ මොනවද? මූලික සටහන් පොතක්. බැංකු ගිණුම. තුන්වෙනියට තියෙනවා සුළු මුදල් ගණන්. සුළු මුදල් පොත. සුළු මුදල් පොත. සුළු මුදල් පොත කියන්නේ ලෙජර් ගිණුමක්. ඒ වගේම සුළු මුදල් පොත කියන්නේ මූලික සටහන් පොතක් කියන කොළුවේ තියෙන්න ඕනේ. හරි? සුළු මුදල් පොත. වෙළඳ භාණ්ඩ ණයට ගැනීම. එදී වෙළඳ භාණ්ඩ ණයට ගත්තොත් මොකද වෙන්නේ? ගැනුම් ජර්නලය හරියට ලියන්න. වශයෙන් දාගත්තා එහා පැත්තේ තියෙනවා ටේබල් එකක්. ඒ ටේබල් එකෙන් බලලා ලියන්න. ගැනුම් ජර්නලය. ජනේලේ නෙමෙයි. හරි ඒකයි මම කියන්නේ. හරියට බලලා ලියන්න. ගැනුම් ජර්නලය. වෙළඳ භාණ්ඩ ණයට වික්කොත් විකුණුම් ජර්නලය. විකුණුම් ජර්නලය. විකුණුම් ජර්නලය. ඕකේ පුතා රවුන්ඩ් කරගන්න වෙළඳ භාණ්ඩ කියන එක. දැන් බුක් ෂොප් එකක වෙළඳ භාණ්ඩ වෙන්නේ මොකක්ද? ප්‍රධාන වෙළඳ භාණ්ඩය පොත්. අනිත් දේවල් නෙමෙයි. වෙළඳ භාණ්ඩේ විතරයි සලකා බලන්නේ. මොකද වෙළඳ භාණ්ඩ ණයට ගත්තොත් විතරයි ගණන් ජර්නලය ලියන්නේ. වෙළඳ භාණ්ඩ ණයට වික්කොත් විතරයි විකුණුම් ජර්නලය. දැන් ඔයාලගේ බුක් ෂොප් එකේ පොත් ණයට වික්කොත් ලියන්න පුළුවන් විකුණුම් ජර්නලය. පොත් ණයට මිලදී ගත්තොත් ගණන් ජර්නලය ලියන්න පුළුවන්. බුක් ෂොප් එකට කියනවා පුටු සෙට් එකක් ණයට. ඒක එනවා දුකට නැහැ පුතෝ. ඒක නෙමෙයි අනිකුත් ගණන් කියන වර්ගයට. වෙනත් ගණන් වලට ලියන්න පොදු ජර්නලය. යමන ජර්නලය විකුණුම් ජර්නලය පොදු ජර්නලය. ඔය වෙනත් ගණන් කියන තන උදාහරණ කීපයක් ලියා ගන්න මම කියන්නම්. වෙනත් ගණන් කියන තන උදාහරණ මොනවද මේ වෙනත් ගණන් කියන ලියන්න. ස්ථාවර වක්කම් ණයට මිලදී ගැනීම. ස්ථාවර වක්කම් ලීබර් පුටු සෙට් එක ස්ථාවර වක්කම් ණයට මිලදී ගැනීම. ස්ථාවර වක්කම් ණයට මිලදී ගැනීම. ලියන්න ස්ථාවර වක්කම් ණයට මිලදී ගැනීම. හරිද?
ඊළඟට තව ලියලා තියාගන්න මේවා දැනට තේරෙන්නේ නැති වුණාට ඔයගොල්ලෝ ඉස්සරහ පාඩම් වලට ඉගෙන ගන්නවා ලියන්න මෙන්න මෙහෙම වැරදි නිවැරදි කිරීම. වැරදි නිවැරදි කිරීම. ගිණුම් කරන ක්‍රියාවලිය ඇතුළේ සිදුවන වැරදි හෝ නිවැරදි කිරීම. වැරදි නිවැරදි කිරීම. ඊළඟ ගැලපුම් සටහන්. ගැලපුම් සටහන් නැත්නම් ගැලපිලි සටහන්. ගැලපුම් සටහන්. ඔය 11 වසරේ සිලබස් එක හොඳේ. ගැලපුම් සටහන්. දැන් ඔළුවේ තියෙනව නේද? එහෙනම් මෙන්න මේ ගණිතන වලට සම්බන්ධ මූලික පොත් ටික තමයි මේ තියෙන්නේ. මලක ඉස්සරහා පාඩම් තමයි මුදල් පොත්, මුදල් පොත්, බැංකු ගිණුම, ගණන් චැනලේ, විකුණුම් චැනලේ, පොදු චැනලේ. ඔය තමයි ඉස්සරහා පාඩම් ටික තියෙන්නේ. ඒකේ සිලබස් එක ඉස්සරහට අහුවෙන මූලික සටහන්. දැන් එහා පිටුවට එන්න එතන තියෙනවා මේ එක එක මූලික සටහන් පොත් වලට අදාළ මූලාශ්‍ර ලේඛන. පැහැදිලිද? දැන් ඔයාලා මේ මුදල් සම්බන්ධ ගණතුන මුදල් ලැබීම සහ ගෙවීම සම්බන්ධ ගණතුන ගමනකට මුදල් පොතේ සම්බන්ධ ගණතුන ගන්න මොන පොතේද මුදල් පොත. එතකොට මේ මුදල් පොතට සම්බන්ධ මූලාශ්‍ර ලේඛන දෙකක් තියෙනවා. මුදල් පොතට සම්බන්ධ මූලාශ්‍ර ලේඛන දෙකක් තියෙනවා. හරි. එයාට මුදල් ලැබීම කියලා එකක් ගහලා ලදු පොත මුදල් ලැබීමේ ගනුදෙනුවක් නම් ඒක ලදු පතක්. පැහැදිලිද? කෑෂ් රිසිට් එකක් තමයි ඔයාට හම්බ වෙන්නේ. යන්නේ මුදල් ලැබීම. මම කතා කරන්නේ 13 වෙනි පිටුවේ උඩම වගුව ගැන. හරි. මුදල් පොතට සම්බන්ධ මූලාශ්‍ර ලේඛන කියන්නේ. එතන ඉස්සලා දැන් මුදල් ලැබීම නම් ලදු පත. මුදල් ගෙවීම නම් ගෙවීම වවුචරය. මුදල් ගෙවීම නම් ගෙවීම වවුචරය. මෙන්න මේ හරිය තමයි මම මේ අදහස් කරන්නේ. හොඳේ. ටියුට් එකේ මෙන්න මෙතන තමයි ඔයගොල්ලෝ ලියන්න ඕනේ. හරි. ඒ ටේබල් එකේ මේ මෙතන මුදල් පොත මුදල් ලැබීම පත මුදල් ගෙවීම වවුචරය. බැංකු ගිණුම. බැංකු ගිණුමට ලියන්න පොදුවේ තැන්පත් කිරීමේ කුයිතාංශය. අර මුදල් තැන්පත් කරන බැංකුවේ ස්ලිප් එකක් පරවන්නේ. අන්නේ ස්ලිප් එක තමයි තැන්පත් කරන කුයිතාංශයකට අදහස් කරන්නේ. ලියන්න තැන්පත් කිරීමේ කුයිතාංශය. ඊළඟට බැංකු ප්‍රකාශන. බැංකු ප්‍රකාශන. බැංකු ප්‍රකාශන. ගෙවීම් වෝචර්. ඕවා ඇවිල්ලා කොම නවවෙනි පාඩමේ කතා කරනවා. හොඳේ. මොනවද ගෙවීම් වෝචර්? මොනවද බැංකු ප්‍රකාශන? හරි. ගෙවීම් වෝචර්. තැන්පත් කිරීමේ කුයිතාංශය, බැංකු ප්‍රකාශන, ගෙවීම් වෝචර්. තව එකක් ලියා ගන්න. අගරු චෙක්පත් නිවේදන. අගරු චෙක්පත් නිවේදන. අගරු චෙක්පත් අගරු චෙක්පත් නිවේදන. ඊළඟට සුළු මුදල් සුළු මුදල් ගෙවීම් වවුචර්. අර මුදල් ගෙවීම් වවුචර් තිබ්බන්නේ වගේම සුළු මුදල් ගෙවීම් වවුචර්. සුළු මුදල් ගෙවීම් වවුචර්. සුළු මුදල් ගෙවීම් වවුචර්. ගැනුම් ජනරේටර් යන්න ගැනුම් ඉන්වොයිස්. මතකද මම කිව්වා ඉන්වොයිස් කියලා තමයි මේ බිල් වලට කියන්නේ කියලා. ගැනුම් ඉන්වොයිස්. ගැනුම් ජනරේටර් යනවා නම් පුතා ගැනුම් ඉන්වොයිස්. දැන් විකුණුම් ජනරේටර් යනවා නම් විකුණුම් ඉන්වොයිස්. විකුණුම් ජනරේටර් යනවා නම් මොකද පුතා විකුණුම් ඉන්වොයිස්. පොදු ජනරේටර් යනවා නම් වෙනත් ගණන් සෙට් එකක් සටහන් කරනවා කියලා කිව්වේ. පොදු ජනරේටර් යනවා නම් ජර්නල් වවුචර්. ජර්නල් වවුචර්. ජර්නල් වවුචර්. ජර්නල් වවුචර්. හරි. ඔන්න දැන් ඔයාලගේ ඔළුවේ තියෙන්න ඕනේ මෙන්න මේ කරුණ. හොඳට බලන්න මේවා තියෙනවා කියලා. පළවෙනි මූලාශ්‍ර ලේඛනයක් යන්න. මූලාශ්‍ර ලේඛනයක් කියන්නේ මොකද්ද? ගණන් සම්බන්ධ පාර්ශ්වයක් විසින් පිළිදෙන කරන තුනක් කියලා මතකද? පොද කිරියතුන් නිලධාරීගේ අත්සනක් එක්ක පළවෙනි වතාවට නිකුත් කරන ලියවිල්ල තමයි මූලාශ්‍ර ලේඛනයක් කියලා කියන්නේ. ඊළඟට මූලාශ්‍ර ලේඛන වර්ග ටික. මේ මුදල් පොතට සම්බන්ධ දේවල්, සුළු මුදල් පොතට සම්බන්ධ දේවල්, නොයිස් විකුණුම් ඉන්වොයිස් ඔය සෙට් එක මතකද? ලදුපත්, ගෙවීම් වවුචර්, සුළු මුදල් ගෙවීම් වවුචර්, බැංකු ගිණුමට අදාළ මේ තැන්පත් කිරීමේ කුයිතාංශය, ගැනුම් ඉන්වොයිස්, විකුණුම් ඉන්වොයිස්, ජර්නල් වවුචර්. ඒ තමයි මූලාශ්‍ර ලේඛන වර්ග. මතකද?
ආරම්භක ලියවිල්ලක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. මේක ලිඛිත සාක්ෂියක් තියෙන දෙයක්. හරි. ඊළඟ ලෙජර් කියන උඹට තොරතුරු පිටපත් කරන්න ඕන වැදගත් මූලික පොත්වලට පිටපත් කරන්න වැදගත්. නීතිමය කටයුතු වලට මූලාශ්‍ර ලේඛන වැදගත්. ඒක නිසා මූලාශ්‍ර ලේඛන වැදගත් මොකද ඉන්න ඕන. ඊළඟට මෙතන ඕනේ මූලික සටහන් පොතක් කියන්නේ. අරකට මූලික සටහන් පොතක් කියලා කියන්නේ මොකක්ද? ප්‍රධාන කරුණු හතරක් එක්ක අපි කතා කරන්නේ. මොනවද ප්‍රධාන කරුණු හතර? දින අනුපිළිවෙල තමයි වාර්තා කරන්නේ. පොදුවේ පිළිගත් මේකට අනුව තමයි වාර්තා කරන්නේ. ගණදෙනු ලෙජරට පිටපත් කරන්න කලින් තමයි වාර්තා කරන්නේ. මතකද? පළමු වරට සටහන් කිරීම තමයි මූලික සටහන් පොත් කියලා කියන්නේ. ඔය කරුණු හතරක් එක්ක තමයි මූලික සටහන් පොත් නිර්වචනය වෙනවා. ඊට පස්සේ මූලික සටහන් පොත් වර්ග ටික වෙන්නේ. මොනවද සටහන් පොත් වර්ග? මුදල් පොත්, සුළු මුදල් පොත්, බැංකු ගිණුම්, යනුම් ජර්නලය, විකුණුම් ජර්නලය, පොදු ජර්නලය, ඒකම ටික ඔළුවේ තියෙනවා. දැන් බලමු මූලික පොත්වල වැදගත් වුණු 13 වෙනි පිටුවේ යට මාතෘකාව. මූලික පොත්වල වැදගත්. පළවෙනියෙන් දීලා තියෙනවා ගණිතන වර්ග කරලා සඳහන් කරන නිසා ලේසි. එකම ස්වරූපයේ ගණිතන හඳුනා ගන්න ලේසි. ණයට වෙච්ච ගණිතන කොච්චර තියෙනවද? ණයට වෙච්ච විකිණීම් කොච්චර තියෙනවද? මුදල් ලැබිච්ච ගණිතන කොච්චර තියෙනවද? මුදල් කියව කොච්චර තියෙනවද? අන්න හයිලයිට් කරගන්න. ගණිතන වර්ග කරලා සඳහන් කරන් පාවිච්චි කරනවා ලේසි. ඊළඟට ගණිතන ලෙජරේට ලියන්න දැන් ලේසි. ඒව ඉස්සරහ පාඩම් වලදී වෙනවා. අර ඔයගොල්ලෝ 6 වෙනි පාඩමේ ලෙජරේට පිටපත් කරාට වඩා ටිකක් වෙනස්. අට ලේසි වෙනවා දැන් වැඩි. පැහැදිලිද? ඒක කරන්න තියෙන ගණිත. ඒ නිසා ගණිතන ලෙජරේට පිටපත් කරන්න ලේසි. ඒ වගේම තමයි වැරදි වංශා අවම කරගන්න පුළුවන්. පැහැදිලිද? වැරද්දක් වුණොත් අන්නේ මුදල් පොත හැදී මේ කවුන්ටර්. වැරද්ද බාර දෙන්නත් ලේසි. වැරදි වංශා අවම කරගන්නත් පුළුවන්. ඊළඟට ගණිතන එකතු කරන්න ලෙජර් ගණන් තුලනය කියන කරුණු පවත්වා ගන්න ලේසි. මම කිව්වේ අර මුදල් පොත අස්සටම පුතා රුපියල් 40 රුපියල් 8 10 කණුදුනොත් දාපුවා බැලන්ස් කරපවනවා කීයද? 4,53,222.75. කොච්චර අමාරුද ඒක? ඒක සංකීර්ණයි. අන්න ඒක බලක්ව ගන්න පුළුවන් මොකද්ද? සුළු මුදල් පොතක් තියන්නේ. චූටි ගණන් මේකේට සුළු මුදල් පොතේ බැලන්ස් එක රුපියල් 432.20යි. මුදල් පොතේ බැලන්ස් එක 4,80,000. ගණතුන ලෙජර් ගිණුම් වල තියෙන සටහන් අඩු වෙලා ලෙජරේ පවත්වා ගන්න ලේසි. දැන් ඔයගොල්ලෝ මේ දවස්වල ගහපු ලෙජර් වලදී මොකද උනේ? මේ ලෙජරයක් කියන එක ඇතුලේ ගිණුම් 10ක් 12ක් තියෙනවා. දැන් මොක අඩු වෙනවා ගිණුම් 8කට 6කට අඩු වෙනවා. හරි. ඊළඟ ගිණුම් කරන දෝෂ අඩු වෙනවා සහ දෝෂ හඳුනා ගන්න ලේසි වෙනවා. මූලික පොත් පිළිවෙලට තියාගෙන ඔන්න ඔයාලගේ 7 වෙනි පාඩමේ තියරි මෙතන ඉවරයි. හරි. එතකොට ඔළුවේ තියෙන්න ඕනේ මූලාශ්‍ර ලේඛන, නිර්වචනය, වාසිය වර්ෂ, අර්ථගත කරුණු, විශේෂ අර්ථගත කරුණු ඉගෙනීම, මූලික සටහන් පොත්, නිර්වචනය, වර්ගජික, හරි. ඊට ඔළුවේ තියෙන්න ඕනේ වාසි ප්‍රයෝජන මොනවාද? මේ කමටි ඔළුවේ තියෙන්න ඕනේ. අපි එමු 14 වෙනි පිටුවේ ක්‍රියාකාරක මානක 1 ප්‍රශ්න කීපයක් උගලා ඒකත් සාකච්ඡා කරලා මේ පාඩම සම්පූර්ණයෙන්ම ඉවර කරලා දාමු. බලන්න මූලික සටහන් පොත් සම්බන්ධයෙන් සත්‍ය අසත්‍ය ප්‍රකාශ ව්‍යාපාර ගණදෙනු දැන් ඕගොල්ලෝ පුළුවන් නම් මට කලින් මේක චුට්ටක් තනියම උත්තර ටික ලියන්න try කරන්න. තනියම ලියලා ඉවර වෙලා මෙන්න මේ පිළිතුරු ටික සාකච්ඡා කරන කොටස සම්බන්ධයි. ව්‍යාපාර ගණදෙනු ඒකයි ස්වභාවය සහ පොදු ලක්ෂණ වල වර්ග කරලා තමයි මූලික පොත්වල වර්ග කරන්නේ. ඔව් ඒක හරි ඒක සත්‍යයි. ඇයි ඒ ප්‍රකාශන හරි වර්ග කරලා තමයි මූලික පොත්වල ලියන්නේ. හොඳට මතක තියාගන්න මේ සත්‍ය අසත්‍ය ප්‍රකාශවල ඉගෙන ගන්න කරුණු තියෙනවා. අරකට අමතර තියරි වලට අමතර අලුත් කරුණු මේවා ඇතුලේ එනවා. හොඳයි. මූලික පොත් පිළියෙල කරන්නේ ලෙජර් ගිණුම් පිළියෙල කරනවා නේද? නෑ. ඒක වැරදි. ඇයි ලෙජර් ගිණුම් හදනවා? ඊට කලින් මේ වැඩේ ලෙහෙසි වෙන්න තමයි පුතා මූලික පොත් අපි හදන්නේ. තුන්වෙනි එක වෙනත් බාණ්ඩ ණයට ගැනීම සටහන් කරන්නේ විකුණුම් ජර්නලෙ. වැරදි. වෙළඳ භාණ්ඩ ණයට ගත්තොත් ගණන් ජර්නලෙ. විකුණුම් ජර්නලෙ දාන්න මොකද්ද? රවුන්ඩ් කරලා ලියා ගන්න චූටි උතලයක් ගන්න. පන්තියේ මම කියන්නේ මොකද්ද? විකුණුම් ජර්නලෙ සටහන් කරන්න මොනවද? වෙළඳ භාණ්ඩ ණයට විකිණීම. උඩට ඔක් කරගන්න. වෙළඳ භාණ්ඩ ණයට ගත්තොත් මොන ජර්නලෙද? ගණන් ජර්නලෙ. ගණන් ජර්නලෙ. ඒක ලියා ගන්න. ප්‍රකාශය වැරදි කියද්දී ඇයි වැරදි කියන එක ලියා ගන්න. මූලික පොත් ජර්නල් දෛනික පොත් යන නම් වලට හඳුන්වලා ඒක හරි
සත්‍යය. ව්‍යාපාරයක සිදුවන සෑම ගනුදෙනුවක්ම පළවෙනියෙන් මූලික සටහන් පොත්වල සටහන් කළ යුතුයි. ඒක හරිද? සෑම ගනුදෙනුවක්ම පළවෙනියෙන් මූලික සටහන් පොත්වල සටහන් කළ යුතුයි. ඔව්. ප්‍රථම වතාවට සටහන් කරන පොත් විශේෂ මොකක්ද? මූලික සටහන් පොත්. ඒක නිසා පළමු වරට සටහන් කරන පොත් තමයි මූලික සටහන් පොත් වෙන්නේ ප්‍රකාශය හරිය. මූලික සටහන් පොත්වල ගනුදෙනු සටහන් කරන්නේ මූලාශ්‍ර ලේඛන දිහා බලන්න. ඔව්. මම කිව්වේ උදේට බිල් 1000ක් 200ක් 100ක් 200ක් එකතු වෙනවා. බිල් ටික දිහා බලනකොට තමයි මූලික පොත් ලියන්නේ. උත්තර ලැබිච්ච ඒවා ගෙවපු ඒවා. එතකොට ප්‍රශ්නාංක 6 හරි. ඒක සත්‍යයි. ඇයි මූලික සටහන් පොත්වල වර්ග මීඩියානේ මූලාශ්‍ර ලේඛන දිහා බලන්න. ඊළඟට බලන්න. මූලික පොත්වල ගනුදෙනු සටහන් කිරීමෙන් පසු ඒවා ලෙජර් කෙනෙකුට පිටපත්. මූලික පොත්වල පස්සේ ඊළඟ ක්‍රියාවලිය මොකක්ද? ගනුදෙනු ලෙජරේට පිටපත් කිරීම. ඒකට ප්‍රකාශයක් හරියි. ඊළඟට 8 වෙනි එක මූලාශ්‍ර ලේඛන පිළිගත හැකි ලියවිල්ලක් බවටපත් වෙන්නේ වගකීම් යුතු නිලධාරියෙකුගේ අත්සන්. ඒකත් හරි. නිලධාරියා අත්සන් නැත්නම් අභිලක් කියන එකට අකුරන්න. මූලාශ්‍ර ලේඛන අපි ඉගෙන ගන්න කරුණු තියෙනවා. මොකද මූලාශ්‍ර ලේඛන මූලික ලියවිලි ප්‍රබල ලිපි ලියන නම් වලින් හඳුන් ලැබෙනවා. මම පටන් ගන්න කිව්ව ලියා ගන්නත් කියලා. මම හිතුවා ඔයගොල්ලෝ ලියාගෙන ඇති කියලා මොකද? හරි. මූලික ලියවිලි ප්‍රබල ලිපි ගැනත් මේවා හඳුන්වනවා. මූලික සටහන් පොත්වල ගනුදෙනු වාර්තා කිරීමේදී පදනමක් ලෙස මූලාශ්‍ර ලේඛන යොදා ගන්න. හරි. මූලාශ්‍ර ලේඛන පදනම් කරගෙන තමයි මූලික සටහන් පොත්වල ලියන්නේ. 11 නැවත සිදුවන එකම ස්වරූපයේ ගනුදෙනු වාර්තා කිරීමට වෙනම මූලික සටහන් පොත් යොදා ගන්න. හරි. ඒකත් නිවැරදි. ඇයි? වර්ග කරපු වෙනම නිවැරදිව වෙනම වර්ග කරපු පොත් විශේෂ තමයි තිබෙන්නේ. මුදල් වෙනම, සුළු මුදල් වෙනම, ණයට ගනුදෙනු වෙනම. ඊළඟ පොදු ජර්නලයට අදාළ මූලික ලියවිල්ල ජර්නල් ඉන්වොයිස් එක. අන්න වරද්දක් නැහැ. ජර්නල් ඉන්වොයිස් නේ මේක. මොකද්ද? ජර්නල් වවුචරින්. ගැනුම් ඉන්වොයිස් එක, විගුණුම් ඉන්වොයිස් එක, ජර්නල් වවුචර් එක. බලන්න පටලවන විදිහ. ජර්නල් වවුචර් එක. නැත්නම් ජර්නල් ඉන්වොයිස් එක නෙමෙයි. ඉන්වොයිස් එක දෙකයි සිලබස් එකේ. ගැනුම් ඉන්වොයිස් එක, විගුණුම් ඉන්වොයිස් එක. හරියට ඔන්නේ තියාගන්න. අපි එමු ක්‍රියාකාරකමක් දෙකට. බලන්න ක්‍රියාකාරකමක් දෙක. මේ ගනුදෙනු වලට අදාළ මූලාශ්‍ර ලේඛනයයි මූලික පොතයි ලියන්න. හොඳට බලන්න. පිටිනිම සඳහා පාන්න තුකයක් සුරවීරගෙන් ලබා ගන්න. සුරවීරගෙන් ගන්නවා කියන්නේ ණයට වෙච්ච එකක් නේද? රවුම් කරගන්න සුරවීර මම මන්දිරේ කියන්නේ සුරවීර රවුම් කරගන්න හේතුව ගානතුනේ පුද්ගලයෙක් නමක් තියෙනවා කියන්නේ ඒක ණයට වෙච්ච ගනුදෙනුවක්. ඒතර සුරවීරගේ මේ ගනුදෙනුව ණයට භාණ්ඩ මිලදී ගැනීමක්. ණයට වෙනද භාණ්ඩ අරගෙන. එතකොට ගත්ත ගැනුම් ඉන්වොයිස් එක මූලාශ්‍ර ලේඛනයේ මූලික පොත වෙන මොකද්ද? ගැනුම් ජර්නල් එක. ගැනුම් ඉන්වොයිස් එකයි ගැනුම් ජර්නල් එක. මූලාශ්‍ර ලේඛනයේ තමයි ගැනුම් ඉන්වොයිස් එක. මූලික සටහන් පොත තමයි ගැනුම් ජර්නල් එක. දෙක භාණ්ඩ ගැනීම. බලන්න හොඳට කියවලු. අයිතිගත්තු පෞද්ගලික ප්‍රයෝජනට 3000ක භාණ්ඩ අරගෙන. මේ ජාතිකකටවත් භාණ්ඩ ගැන යහුන්නේ නේද? එයාට. ජර්නල් වවුචරය පොදු ජර්නලය. ජර්නල් වවුචරය පොදු ජර්නලය. ජර්නල් වවුචරය පොදු ජර්නලය. මම වගේ නම් දැන් මොකද දන්නවද කරන්නේ? අර වෙනත් ගනුදෙනු කියලා ලිස්ට් එකක් ලියාගත්ත නේද? එතනට ගිහලා ලියාගන්න මොකද්ද? භාණ්ඩ ගැනීමත් අයිති පොදු ජර්නලයට. මම හිතන ඔයගොල්ලෝ දැන් එහෙම කරයි කියලා. හරි භාණ්ඩ ගැනීම කියන එක අර ලිස්ට් එකේ ලියාගන්න. අර අමතර ලිස්ට් එකක් ලියාගත්තේ වෙනත් ගනුදෙනු කියලා. ආරම්භක මොනවාද මේ ස්ථාවරත්කම් මිලදී ගැනීම ගැළපෙන සටහන්. අන්න එතනට ඒක කරන් භාණ්ඩ ගැන ලියන්නේ ජර්නල් පොදු ජර්නල් වවුචර් සහ පොදු ජර්නල් එකක් වෙනත් ගන්න. තුන බැංකු ණය මුදලින් ගෙවලා. ඉන්දියානු ගන්න මුදල් ගෙවීම වල ගන්නවා. මොකද මුදල් ගෙවුවොත් මූලාශ්‍ර ලේඛන ගෙවීම වවුචර් එක. ගෙවීම වවුචර් එක. මූලික පොත මුදල් පොත. ගෙවීම වවුචර් එක. බැංකු ගාස්තු බැංකු ගිණුම සටහන් කරන අයියෝ ඒ දීලා තියෙන බැංකු ගිණුම කියලා. එහෙනම් බැංකු ගාස්තු කියන එක අපි දැනගන්න හොඳට මතක තියාගන්න. මේක ඉස්සරහ පාඩමකට ඉවරගත් වෙන්නේ. බැංකු ගාස්තු කියන එක අපි දැනගන්න ව්‍යාපාරය බැංකු ප්‍රකාශනය හරහා. එතකොට මූලාශ්‍ර ලේඛනයේ බැංකු ප්‍රකාශනයේ මූලික සටහන් පොත වෙන්නේ බැංකු ගිණුම. බැංකු ප්‍රකාශනය සහ බැංකු ගිණුම. ඊළඟට පස්වෙනි කොටස ව්‍යාපාර මාසික පොලිය ගෙවීම. ඉතින් අඳගන්න ගෙවීම. මුදල් ගෙවීම. ගෙවීම් වවුචර්. ගෙවීම් වවුචර්.
මොකක්ද මූලික පොත? මොකක්ද මූලික පොත? මුදල් පොත. ගෙවීම් වවුචරය සහ මුදල් පොත කියන එක තමයි සම්බන්ධ වෙන්නේ. 6 වෙනි එකේ කරලා තියෙන මුදල් ගැනීමනේ රැවටෙන්න එපා. භාණ්ඩ ගැනීම විතරයි පුතා ලියන්නේ පොදු ජර්නලේ. මුදල් ගැන ලියන්නේ මුදල් පොතට. මේක මුදල් ගෙවීමක්. මුදල් ගෙනියනවා කියන්නේ මුදල් ගෙවීමක්. ගෙවීම් වවුචරය මුදල් පොත. රැවටෙන්න එපා. අරක භාණ්ඩ ගැනීම මේක මුදල් ගැනීම. වරහන් ඇතුලේ මම නම් ලියා ගන්නවා. හොඳේ. අරක භාණ්ඩ ගැනීම මේක මුදල් ගැනීම. එතකොට මුලාශ්‍රලේඛනයේ ගෙවීම් වවුචරය සහ මූලික සිද්ධාන්ත පොත වෙන්නේ මුදල් පොත. 8 යන්ත්‍රයක් ණය පදනමට අරගෙන ණයට ගත්ත නේද? වෙළඳ භාණ්ඩ නැති කියලා බලන්න. නෑනේ. එහෙනම් මේක ඉන්නේ නැහැ කැලුම්සර්ලි. රවුම් කරගන්න යන්ත්‍රය වෙළඳ භාණ්ඩයක් නෙමෙයි පුතා. යන්ත්‍රය ස්ථාවර වත්කම. ස්ථාවර වත්කම් ණයට ගැනීම පොදු ජර්නලයේ වෙළඳ භාණ්ඩයක් වුණොත් විතරයි මේ චූටි ෂෝට් කට් එකක් ඉස්සරහට මෙන්න මෙහෙම එකක් මේ ණයට ගැනීම. ණයට ගැනීම කොටස් දෙකක්. එකක් තමයි වෙළඳ භාණ්ඩ. එකක් තමයි මොකක්ද? වෙළඳ භාණ්ඩ. අනෙක් එක තමයි පුතා ස්ථාවර වත්කම්. ස්ථාවර වත්කම්. වෙළඳ භාණ්ඩයක් ණයට ගත්තොත් ගැනුම් ජර්නලය ස්ථාවර වත්කමක් ණයට ගත්තොත් මොකක්ද? ස්ථාවර වත්කමක් ණයට ගත්තොත් පොදු ජර්නලය. මේ මම තව කැලලක් එකතු කරලා පෙන්නනවා. ඒවා මේ මිෂන් වලදී අපි දැන් දේවල් දැන් අපිව ණයට ගැනීම අනිත් පැත්ත මොකද්ද? පිට මිලදී ගැනීම. ණයට ගැනීම අනිත් පැත්ත මොකද්ද? පිට මිලදී ගැනීම. මිලදී ගැනීම කියන්නේ මේ සම්පූර්ණ කතාවක්. මිලදී ගැනීම අනිත් පැත්ත එකක්. මිලදී ගැනීම අනිත් එක ණය. අපිට මුලාශ්‍රී මූලික පොතේ මුදල් දැන් තේරෙනවා මුදල් පොත නම් පිළිමෙලදී ගැනීම විලද බාණ්ඩ ණයට ගත්ත ගණන් ජර්නලයේ සාරවත්කමක් ණයට ගත්ත පොදු ජර්නලය. අපිට මිලදී ගැනීම නම් ගෙවීම් වවුචර්. වෙළඳ බාණ්ඩ ණයට ගත්තොත් ගැනුම් ඉන්වොයිස්. ජර්නල් වවුචර්. මට හිතෙනවා ඔයගොල්ලෝ ලස්සනට පන්තිය වගේම මේ වගේ අමතර තොරතුරු මේ චූට් එකේ ඉඳ තියෙන තැනක අල්ලගෙන ඉන්නේ. ඉඳ තියෙන තැන මොකටද තියෙනවා මේ පුතා. ඒක ලස්සනට මේ chart එක ඉඳගන්න මේකේ ඕගොල්ලන්ට දෙයක් උවේ තියාගන්න පුළුවන්. දෙයක් පොඩි තියාගන්න පුළුවන්. හරිනේ? හරි. අපි යමු 9 වෙනි එක අපි 8 වෙනි එක කතා කරා යන්ත්‍රයක් ස්ථාවරත්වයක් ණයට ගත්තොත් පොදු ජර්නලයේ සහ ජර්නල් වවුචර්. ඒක මුලාශ්‍රලේඛනයේ ජර්නල් වවුචරය ඊළඟට භාණ්ඩයක් අපිට මුදලට ගත්තා. ඔන්න රවට්ටින තැන. භාණ්ඩයක් අපිට වලදී ගත්තොත් මුලාශ්‍රලේඛනයේ ගෙවීම් වවුචරය මූලික පොත මුදල් පොත. ඒක 9 වෙනි එක අන්නේ විදිහට යනවා. 10 වෙනි එක භාණ්ඩයක් ණයට මිලදී ගන්න රවුම් කරගෙන. එතකොට මම නම් ඔය 9 10 11 කන්දු තුන හයිලයිට් කර ගන්න පුළුවන්. 9 10 11 මේ ඉගෙන ගත්ත 9 10 11 ගණන් ටික තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා 9 වෙනි ගණන දුන්නොත් ඊළඟට මෙතන තියෙනවා 10 වෙනි ගණන දුන්නොත් සෝරි මෙතන තියෙනවා 9 වෙනි ගණන දුන්නොත් මෙතන තියෙනවා 8 වෙනි ගණන දුන්නොත් මෙතන තියෙනවා 10 වෙනි ගණන දුන්නොත් 8 වෙනි ගණන දුන්නොත් 9 වෙනි ගණන දුන්නොත් 10 වෙනි ගණන දුන්නොත් භාණ්ඩයක් ණයට මිලදී ගත්තොත් ගැනුම් ඉන්වොයිස් ගැනුම් ජර්නලය ඊළඟ භාණ්ඩ විකිණීම. උදා භාණ්ඩ අපිට නම් අපිට නම් මුදල් ලැබෙනවා නේ. භාණ්ඩ අපිට නම් මුදල් ලැබෙනවා. මේ කතාව භාණ්ඩ විකිණීම. විකිණීම කියන එකේ අපිට විකුණන්නත් පුළුවන්. ඒකට අපිට මොකද වෙන්නේ? මුදල් ලැබෙනවා. ඒක නිසා මුදල් පොත ණයට ගියොත් විකුණුම් ජර්නල්. මුදල් පොත නම් මුදල් ලාභපත් විකුණුම් ජර්නල් නම් විකුණුම්
economic invoice එක. මේක තමයි බාණ්ඩ විකිණීම. අපිට වික්කොත් මෙන්න මේ විදිය, ණයට වික්කොත් මෙන්න මේ විදිය. එතකොට 11 වෙනි බාණ්ඩ අපිට මොකටද විකිණීම නිසා පොත බාණ්ඩ ණයට විකිණීම නිසා economic invoice සහ economic charge. ඒ විදිහට ඉවර කරේ ක්‍රියාකාරක දෙක. දැන් ටර්ම් ටෙස්ට් වල සහ ඕලෙන් පාස් පේපර්ස් වල තියෙන ප්‍රශ්න කීපයකට බලන්න මූලික ස්ථාන පොත් සම්බන්ධව පළවෙනි ව්‍යාපාරික සිදුවෙච්ච ගණන හතරක් දීලා මේක ගලපන්න කියලා දීලා තියෙනවා. A විකිණීම සඳහා 25000ක භාණ්ඩ සිරිපාලකින් මිලදී ගැනීම. විකුණන්න කියලා සිරිපාලකින් භාණ්ඩ පුතා මිලදී අරගෙන තියෙනවා. රවුගඩන් සිරිපාලකින් සිරිපාලකින් ණය. හරි. සිරිපාලකින් ණයට හින්දා ජනොම් ඉන්වොයිස් එකක් තියෙනවා. ජනොම් ඉන්වොයිස් එකක් තියෙනවා. බැංකු ජංගම කියන මුදල් තැන්පත් කරනවා. මුදල් තැන්පත් කරද්දී පුතා මූලාශ්‍රය කියන්නේ තමයි මුදල් තැන්පත් පත්‍රය. මොකද තේරෙන්නේ නැහැ මුදල් තැන්පත් පත්‍රය. හරි තැන්පත් පත්‍රය. ඊළඟට අයිතිකරු පෞද්ගලික ප්‍රයෝජන සහ 3000ක් ව්‍යාපාරයෙන් අරගෙන මුදල් ගැනීම. එහෙනම් ගෙවීම් වවුචර් මුදල් ගෙවීමක් ගෙවීම් වවුචර් මුදල් ගෙවීම. ව්‍යාපාරයෙන් ප්‍රයෝජනය සඳහා ඔන්න ස්ථාවරත්වයක් ගන්නවා කියන්නේ හොඳට බලන්න ණයට. එයි නාමල් කියන නම තියෙනවා. ව්‍යාපාරයෙන් ප්‍රයෝජන සඳහා ලක්ෂ 2ක ලක්ෂ 20කද නෑ ලක්ෂ 2ක මෝටර රථයක් ණයට අරගෙන තියෙනවා. ඒතර මෝටර රථ ස්ථාවරවත් ලියා ගන්න ගියද නික්මන් දිගම මෝටර රථ ස්ථාවරවත්. නාමල්ගේ ණයට. එහෙනම් ජර්නල් වවුචර්. ඇයි ජර්නල් එකේ ලියන්නේ ජර්නල් වවුචර්. එතකොට බලන්න ජනොම් ඉන්වොයිස් එක මුදල් තැන්පත් පත්‍රය ගෙවීම් වවුචරය ජර්නල් වවුචරය උත්තරයක් ඉහත ගණන් සටහන් කරන මූලික පොත් ජනොම් ජර්නලය බැංකු ගිණුම හරි බැංකු ගිණුම මුදල් පුතර පොත් ජර්නලය උත්තරයක් ඊළඟට තුන්වෙනි ප්‍රශ්නය මූලික සිද්ධාන්ත සම්බන්ධ වැරදි ප්‍රකාශය සාබත්‍ය ප්‍රකාශය අපි අහනවා. අපි බලමු ගණිතන ස්වභාවයෙන් හා පොදු ලක්ෂණ අනුව ව්‍යාපාර වර්ග කරනවා ගණිතන එක හරියි. ජර්නල් උපයෝගී පොත් බැංකික පොත් කියන එක හඳුන්වනවා ඒක හරියි. ලෙජර් ගණන් වල ගණිතය සටහන් කළ ගණදෙනු පිටපත් කරන්න බාධා කරනවා. ඒක වැරදි. ලෙජර් ගණන් වල සටහන් කරපු ගණදෙනු නෙමෙයි මූලික පොත්වල ලියන්නේ. මූලික පොත්වල ලියපු ගණදෙනු තමයි පුතා ලෙජර් ගණන් වල. ලෙජර් අනික හරියට කරනවා. ලෙජරේ දිහා බලාගෙන මූලික පොත් ලියවන්නේ නෙමෙයි. මූලික පොත් දිහා බලාගෙන ලෙජරේ ලියන. ඒකට උත්තරේ අංක 3 එක වෙනවා. 4 ව්‍යාපාරයක ණය හිමි ගිණුමක තොරතුරු පරීක්ෂා කරන්න පාවිච්චි කරන පොඩාශ්‍රය කියන මේක ටිකක් ඕලෙවල් ටයිප් එකේ ප්‍රශ්නයක්. ඕලෙවල් පේපර්ස් වල තමයි ගොඩක් අපි ගන්න ප්‍රශ්න. ණය හිමියෙකුට අදාළ ගණුදෙනු දෙකක් තිබුණා. ඒවා ලියා ගන්න. ණය හිමියෙකුට අදාළ ගණුදෙනු දෙකක්. එකක් තමයි ණයට බාණ්ඩ ගැනීම. අනිත් එක තමයි ණය හිමියන්ට ගෙවීම. ණය හිමියන්ට මුදල් දෙන්න. මතක තියාගන්න ණයට බාණ්ඩ ගත්තොත් ඉන්වොයිස් ගැනීම ඉන්වොයිස්. ණයට බාණ්ඩ ගත්තොත් ගැනීම ඉන්වොයිස්. එතකොට ණය හිමියන්ට ගෙවුවොත් මුදල් පොතෙන් සම්බන්ධයි මොකක්ද? ගෙවීම් වවුචර්. එහෙනම් ණය හිමි ගිණුමකට අදාළ ප්‍රධාන මූලාශ්‍රය ගැන දෙකයි. එකක් ජනොම් ඉන්වොයිස් එක අනිත් එක ගෙවීම් වවුචර් උත්තරය අංක 1. පැහැදිලිද? ඔය තමයි ණය හිමි ගිණුමකට සම්බන්ධ ප්‍රධාන ගණක සහ ප්‍රශ්න. ඊළඟ පස්සේ ප්‍රශ්න අහනවා ණය ගැති ගිණුමකට සම්බන්ධ මූලාශ්‍රය ගැන සහ මූලාශ්‍ර ලේඛන ගැන. මේ බලන්න ණය ගැති ගිණුම. ණය ගැති ගිණුමක් ගන්න. එකක් තමයි ණයට බාණ්ඩ විකිණීම. ණයට බාණ්ඩ විකිණීම. අනිත් එක තමයි ණය ගැතියන්ගෙන් මුදල් ලැබීම. ණයට බාණ්ඩ විකිණීම සහ ණය ගැතියන්ගෙන් මුදල් ලැබීම කියන අර්ථ දෙක. එතනදී ණයට බාණ්ඩ විකිණීම
අපි සටහන් කරන්නේ ණයට දෙකින්නේ විකුණුම් ඉන්වොයිස්. විකුණුම් ඉන්වොයිස්. දැන් ඉන්න ණයට උඩට ලැබුණොත් ලඝුපත්. බලන්න ඔය උත්තරේ නෝත් කියලා හරියට. ණයට තිගීමට සම්බන්ධව ගණතුන් දෙකයි ණයට බාණ්ඩ විකිණීමයි ණයගැතියන්ගෙන් මුදල් ලැබීමයි ණයට බාණ්ඩ විකුණුම් ඉන්වොයිස් කිය එතකොට උත්තරේ විකුණුම් ඉන්වොයිස් සහ ලඝුපත කියන උත්තරේ අංක පැහැදිලිද? එතකොට හොඳට බලන්න අපි මේ ක්ලාස් එක ඇතුලේ අද 7 වෙනි පාඩම සම්පූර්ණයෙන්ම අවබෝධ කරලා දැම්මා මූලික සටහන් පොත් කියන පාඩම. එතනින් එහාට ගියොත් එහෙම අපි සත්‍ය අසත්‍ය ප්‍රකාශ සාකච්ඡා කරා. ඊළඟට දෙවෙනි ක්‍රියාකාරකම තුනේ මූලාශ්‍රය කර මූලික සටහන් පොත් හඳුනා ගැනීමක් සිද්ධ කරා. ඊළඟට තුන්වෙනි ක්‍රියාකාරකම තුනේ ටිකක් ලේසි ටිකක් අමාරු ඉගෙන ගන්න දෙයක් තියෙන. දැන් මේවත් හිතන්න බෑ පුතා. මෙයා සම්පූර්ණ මඩත් විදිහේ ටයිප් එකේ ප්‍රශ්න මොඩල් එකේ ප්‍රශ්න සාමාන්‍ය දෙයක් නෙමෙයි අහන්නේ. ගිණුමකට සම්බන්ධ කරලා. පැහැදිලි? අන්න ඒ වගේ ණයගැති ගිණුමකට සම්බන්ධ ණය හිමි ගිණුමකට හරි ඒ වගේ ටිකක් විශේෂ ප්‍රශ්නයක්. මේ වගේ වැදගත් තොරතුරු තියෙන MCQ කීපයක් තමයි සාකච්ඡා කරන්නේ. ඔය වගේම තමයි බලන්න පාඩම සහ මොඩල් එක සිද්ධ දකින්න. ඒ නිසා හොඳට මේ පාඩම කවර් කරගන්න. චූටි පාඩමක් කියලා අතාරින්න එපා. චූටි පාඩමක් නම් මෙහෙම මහන්සිලා මොකක් මේ කියලා දෙන්නේ නැහැ. පාඩම චූටි වුණාත් ප්‍රශ්න සරයි. ඒක හොඳට දැන් පාඩම චූටි වුණාට අහන ප්‍රශ්න සරයි. MCQ එකක් තියෙන අපේ ටර්ම් ටෙස්ට් එකේ MCQ 4ක් 5ක් තියෙන පුළුවන්. හරි දැනට ටර්ම් ටෙස්ට් එකේ 4ක් 5ක් තියෙන පුළුවන් MCQ. ඒ වගේම තමයි මතක තියාගන්න කේස් ස්ටඩි එක ඇතුලේ තියෙන ප්‍රශ්න දෙකක් කේස් ස්ටඩි එක ඇතුලේ කරන මූලාශ්‍රය කියන මූලික පොත් ගැන ප්‍රශ්න දෙකක් එකවුන්ටින් ප්‍රශ්න ඇතුලේ ආයේ මොම ලක්ෂණ දෙකක් තියෙනවා. ඒ නිසා මේ පාඩම ඔබ කරගෙන ආයි ඉවරන් මේ පාඩම සම්බන්ධ වෙලා අවබෝධ කරගන්න පුළුවන්. එහෙනම් අදට මම මෙතන වැඩ කටයුතු අවසන් කරනවා. වලනුවක් සම්පූර්ණ කරගෙන තියරි පන්තියේදී අරගෙන අපි ආයි තියරි පන්තියේදී සම්බන්ධ වෙනවා.